Hello guys, ayubo veva. Korea ve rasama kimchi kanavana yannone aniwaryenma. Samsanga fanta thiyenawa. Onna beer ekata bonda puluwa. Ing api balumu ape ejang kukkata kalin enewa tika ewillla thiyen daagena den daagena unu unuwe unu unuwe. Ithuru vela thiyena menna me tika na. Hello guys, ayubo veva. Welcome to Navin Vlogs. Ado egollunta aragena ewilla tiyenne mettara kaalekata nathi vidihe vishesha video ekak. Palatta adda genave Koreyave api hemoma kemathi suppirima kemak kandai api adda yanne. Lankaveth me kema dan sahenna tiyenawa Korean kada මන් දන්න විදියට ගොඩාක් තියෙනවා ලංකාවේ. අද අපි කන්න යන්නේ ඒ ජංකුක්. අපි එහෙනම් කාලා බලමු මේකේ රස කොහමද කියලා. කාලා තියෙන, කාලා නැති ඔක්කොටම මේකේ රස දැනෙන විදියට අපි මේක කාලා බලමු අද. එහෙනම් මාත් එක්ක හැමෝම යමු ඒ ජංකුක් කඩේ ඇතුළට. මෙන්න මේක තමයි අපි යන කඩේ. කොරියාවේ රසම කිම්චි කනවනම් යන්න ඕනේ අනිවාර්යයෙන්ම හෙජන්කු කඩේකටම තමයි. ඒකේ අය කිසිම සැකයක් නැහැ. අපි බලමු මේකේ රස කොහමද? ඒක දෙන විදිය කොහමද කියලා අනිවාර්යෙන් එකතු වෙලාම ඉන්න ඕම දිගටම. තව ඔයගොල්ලන්ට පෙන්වන්න දෙයක් තියෙනවා. අපිට ඕන නම් හෙජන්කු එක කන ගමන් මකෝලි තියෙනවා, ස්ප්‍රයිට්, කොකා කෝලා, ෆැන්ටා තියෙනවා. ඕන නම් බියර් එකක් දුක් බොන්න පුළුවන්. ඒ කියන්නේ මෙහෙ කඩවල ඕනම කඩේක කෑම කන ගමන් ඔය විදියට ඕනම ඒ කියන්නේ සමහර කඩවල සෝජුත් තියෙනවා. මේක නම් බියර්ස් විතරයි තියෙන්නේ. ඕනනම් අපිට අරගෙන බොන්න පුළුවන්. මේ කඩේ ඇතුලේ එළිය පොඩ්ඩක් අඩුයි. එළිය මදි. එහෙනම් වීඩියෝ එක වැඩි පැහැදිලි නැති වෙයි. මොකද එළියෙත් මේ දස්සල සීතල කාලේ හින්දා වැඩි ලොකුවට එළියක් නැහැ. වැහි මන්දාරම් වගේ තමයි කොයි වෙලෙත් තියෙන්නේ. එහෙනම් एक जन वैडी हितांड पा गेला वाला इन फिटिंग अभी बलूम अपे यजंक खाली इन्हें वाटी कैबिल अपे राबू किम चीजें अला देना राबू मेरा मिट्टी एक अला दें मैं ये राबू पट रस ये राबू इवेम इनमें किम चीज किम ची का मुट्टी अला दें अमोट इक्के कावा तिन्ने कावा तुंदने कावा पत्नी कावा नीतम दें मंदार मिलाकानी මුලින්ම අපි හැඳි ගන්න ඕනේ මේ කන්න හැඳි කూరు කොමෙන් මේ වගේ මේසෙට එහා පැත්තේ තියෙන පොඩි බොක්ස් එකක් එළියට අදින්න තියෙන්නේ ඒක තමයි ඔක්කොම තියෙන්නේ හැඳි කూరు දෙකක් අපි ගත්තා ඒකම ඒක ඇතුළේම තමයි ටිෂු බොක්ස් එකක් තියෙනවා ඉතින් අපි try කරලා බලමු කොහොමද කියලා हेजंक पेना किमची किमची दीन कपल अनेकर पिटीन दीर मेके विरा मेदीर दीन अद्क मेदीर दीर कपाल कपल मेक टिका दागमे सऊत् मेदीर अरगना कतूर दीन कतूर कमी मैं पड़म मेदीर पड़ी वाल कैली कैली कपला
දාගමු. එකක් විතර try කරලා බලමු නේද. තව තියෙනවා මේකට හම්බ වෙනවා මෙන්න මේ වගේ මිරිස් කරල් දෙකක්. ලුණු කැරි ටිකකුත් හම්බ වෙනවා. තව මෙන්න මේ සෝස් එකක් හම්බ වෙනවා. තව එජන් කුක් එකත් එක්ක බත් කප් එකකුත් හම්බ වෙනවා. අපි එන කිම්චි එක ටෙස්ට් කරලා බලමු. Superb. Superb क्या ने quality again. इसलिए मैं kimchi का मंग काबू. मैं वही kimchi का मंग कोई मत तामा काल ने. इतरम पट्टा मरा साय. उस गुल्लो. या ने kimchi का ना वाला अनिवार्य में अंदर ऐजंग को खड़े करते. एक मार वगमन कर लगेना ऐजंग को खड़े वाला kimchi पट्टा. சூப்பர் அப்ப இலங்க ட்ரை கரமு ராபு இது இனி மேல லோக்கு கேலி தியனி இதகத் அப்ப கபாகம் அதுல தியனோ ఇప్పుడు గ్యాలి తున ఒకటి అప్పుడు కపా గత్త ట్రై కల్ల బలం రాబు గ్యాల్ల పట్ట రాబు గత్ పట్ట సూపిరి కమిటీగత్ నియమాయ్ నియమం విధి చేయను ఇతరా రసాయి మేమ మా లంకాయ కడే తిన్నాం తామ మేమ కొరియన్ కేమ కాలనే కిసిమ దయ ఎజం కుక్ ఎక్కవత్ కిసిమ దయ కాలనే కిమ్చి ఎక్కవత్ ఇతిన్ మట లంకావి తిన రసత్ ఎక్క కంపేర్ కరంద బే ఏ హింద మం ఎక నొకర ఇన్న లంగ దిమ కియన్నే అపి లంకావట ఆవొత్ మం మే విధియట ఎజం కుక్ ఎక్కక్ హరి ఇలా కొరియన్ క్యామ తీయడం లంక హెమతనం ఇవాగే క్యామ కడేది క్యామ ఎక్కడ ట్రై కరండి బలాపొరుత్తు నిన్న ఇప్పుడు మనం కియన్న కొరియా ఎగద రస లంక ఎగద రస ఎత్త దిగమ సేమ్ దగ్గర అప్పుడు హెజం కుక్ ఎక ట్రై కల్ల బలం ఇక ఇవిడ లీక్స్ టిక తీన ఇక మనం పొడ్డ ఎక్కడ దాగద్దా పొడ్డ తెంబిండి ఇక పట్టమ రసనై ఏకపార అన్న బెహె ఎజం కుక్కేగే తీయనవా మనకట పెన్నన్న మేకేట దాన్ని ఊరగే పిటకొంద ఇన్న మేకేట తీయన మే పిటకొంద మెహెమ తీయన్నే ఏక దాలా తమా మేక హదన్న ఏకే మస్ కొండగుత్ ఎక్క తమా తీయన్నే మే సూప్ ఎక లంకావి కట్టి మార ఇదిర కన ఏగన అపే లంకావి టేస్ట్ ఎకట గొడాక్ సమానై మే తీయన్నే ఆయసుపిరి ఎదురు అప్పుడు ఒక్కోమ ఇక్కడ అయింకరం ఒకది ఇక కటుటికి అయింకల్లా మస్తిక శుద్ధ కరగన అవి మీకు అతులుట దాగన్న అది విశేషం మస్తిక అయింకరగని ఇదిరాయి తవ ఓగొల్లంట విశేషం కియన్నోని మే హెజం కుక్ ఎక అపి హితము రాట పార్టీ ఎకక్ తిబ్బ పార్టీ ఎకక్ తిల పొడి డ్రింక్ ఎకక్ దాపామ హొంతటం వెడి వేలా పహువదాట ఎంగ పట్ట అమారుయిని ఎంగే పతే అమారు మారిదిరిది
එහෙම වෙලාවට උදේ ඇවිල්ලා මේ වගේ හෙජන් කුක්කයක් කෑවොත් ඇඟට මාරම ෆිට් එකක් තියෙනවා. ඒක කොරියාවේ ඉන්න කට්ටිය හොඳටම දන්න දෙයක්. ඒ දෙයත් මතක් කරන ගමන් තව මෙතන තියෙනවා ලුණු තියෙනවා. ලුණු ගම්මිරිස් කුඩු. ඒ වගේම මෙතන තියෙනවා තව එකක්. නිකන් අපේ ලුණු මිරිසක් වගේ. අපි ලුණු මිරිස් හදන්නේ. ඒ කියන්නේ අර මිරිස් තලලා හදන ලුණු මිරිස. මේක වෙනසකට තියෙන මේකේ දෙහි දාලා නැහැ. මිරිසුයි වතුරයි දිහින්නේ එකට අඹරලා. අපිට මේක සැරමදිනා. මේක සැර කරගන්න තමයි ඒක තියෙන්නේ. අපි කාලා බලමු. මේක සැර ඇතිද සැරමදිද ලුණු මදිද මොකද අපේ තත්ති කියලා. සුපිරි. හැමදේම ගානටම තියෙනවා. මගේ ටේස්ට් එකට ගානටම තියෙනවා. ඔයාලට ලුණු මදි නම් දාගන්න පුළුවන්. සැර මදි නම් ඒත් දාගන්න පුළුවන්. තව කඩක් කාලා බලමු කොහොමද කියලා. මේක නම් කියලා වැඩක් නැහැ. පට්ටම සුපිරි. මාරම රසක් තියෙන්නේ. ඔයගොල්ලෝ කොරියාවේ එනවා නම් එන්න ඉන්න කෙනෙක් නම් ඔයිල් අනිවාර්යයෙන්ම ට්‍රයි කරන්න ඕන කෑම එක. ඒ තරම් පට්ටම රසයි මේ කෑමේ. හැජන් කුක් එකටත් වැඩිය මම ගොඩක් මාස මේකේ තියෙන මේ කිම්චි එකටයි රාබු එකටයි. කිම්චි එක නම් නම්බර් 1. සුපිරි. අපි හිමීට මේ මස් ටික සුද්ධ කරගෙන ඒ ටික දාගමු. ඒ කියන්නේ හොද්දට මස් ටික ගලවලා මස් ටික විතරක් දාගමු. කටු ටික අයින් කළා දාමු. ඒකට මම අන්නේ අඬ ගත්තා. මෙයාගේ මේක ගත්තා. කැල්ල ගත්තා. මේ කටු වලින් මෙහෙම දාපු ගමන් නිකම්ම වැටෙනවා ඒක. පොඩ පොඩ ලොකු ආයාසයක් කරන්න දෙයක් නැහැ. කටු ටික ඊට පස්සේ වෙන එකට දාගමු. ඒ විදිහට ඔක්කොම ටික අපි සුද්ධ කරගමු. මස් ටික මෙහෙම අපි ඔක්කොම දැන් සුද්ධ කරගත්තා. තව පොඩ්ඩයි තියෙන්නේ. දැන් මේ කටු වල තියෙන ඒවා මෙහෙම අතින් අරගෙන තමයි කන්නේ. මේ විදිහට සුද්ධ වෙන්න මේ කනවා. මොකද කොරියන් කට්ටිය කැමති නැහැ කෑම විසික් කරන්න. එහෙනම් යාක් කන්නේ අතින්ම තමයි. අද කෝට් වලින් කන්නේ අතින්ම අරගෙන තමයි මේ කට්ටේ තියෙන ටික කන්නේ. ආයක කට්ටයි තියෙන අපිට සුද්ධ කරගන්න. මේක මැද පොඩි කට්ටක් තියෙන්නේ. හරි අපි සේරම සුද්ධ කරගත්තා. දවර්ගන තේරම දාලා දෙන්න. චූටි චූටි කටු ටිකක් තියෙන ඇතුලේ ඒක අපි අන වෙලාවට අයින් කරමු. ලුණු කැලලු ට්‍රයි කරලා බලමු. ඉතින් මාරම සරයි ලුණු. මේක සුදු පාට ලුණු එක. ඊට මෙහෙ රතු පාට ලුණු තියෙනවා. මේ කාලේ සීතල කාලේ ඉඳලා ගොඩක් අහන්න අමාරු රතු පාට ලුණු එක. දැන් දෙන සුදු පාට ලුණු එක. අනිත් එක මේ වගේ දෙන්නේ නැහැ. මම දැකලම නැහැ. රතු පාට ලුණු එක දෙනවා. දෙන්නේම සුදු පාට එක තමයි. අසලින් කඳුළු වෙන තරම් රසයි. රසනේ නෙමෙයි. සැරයි. ඉතින් මේ වගේ මිරිස් කරල් දෙකුත් දෙනවා. සාමාන්‍ය කොරියාවේ මිරිස් එච්චර සැර නැහැ. ලංකාවේ තරම් සැර නැහැ. එන්න සැරෙක්කුත් තියෙනවා. ලංකාවට වැඩිය සැරෙක්කුත් තියෙනවා. මේක නම් කන්න ඕනේ මේ සෝස් එකේ ගාගෙන. අපි ගහලා මම ගාගෙන කාලා බලමු. කොහොමද කියලා. ලොකු වල සැර නැහැ. ඌටි සැරක් තියෙනවා. ඒක දැනෙන්නේ නැහැ අපිට. ඉතින් එහෙනම් අපේ බත් එක තියෙනවා. මේ බත් එක බත් කප් එකක් දෙනවා. ඒකත් එක්ක ඒක
ජිගේගේ පොංගෝල ආල බලමු කොහොමද කියලා. බට්ටියක් ගන්නවා මේ විදියට. ගෙව්වා. මේ විදියට කනවා නම් බත් හැලියක් වුණත් අන්න පුළුවන්. පට්ටම රසයි. ඔයගොල්ලෝ try කරලා බලන්න අනිවාර්යෙන්. ලංකාවේ කඩයක් තියෙනවා නම් ඒකට හරි ගිහිල්ලා try කරලා බලන්න. පට්ටම රස ගෑමක් තමයි. මොනවද? ඒ junk group. අටු දෙනවා අටු වයින් කරේ. මස් කැල්ලක් try කරලා බලමු කොහොමද කියලා. මේකට දාන්නේ ඌරනේ. ඌරු මස් කන්නේ නැති කට්ටියෙන් නම් ඉතින් අනේ මන් දන්නේ නැහැ. අපරාධ කියන්නේ තමයි වෙන්නේ. මොකද මේ වගේ රසකෑමක් ඔයාලට නම් මිස් වෙන. මාරම රසක් තියෙනවා. අනිවාර්යෙන්ම කන්න ඕන කෑමක්. එහෙනම් මේක ඉවරන කම කම මීටි මීටි මිතන මං කනකොට ඔයාලටත් ඔයාලටත් අනිවාර්යයෙන්ම මේකේ රස දැනෙනවා ඇති කියලා මට විශ්වාසයි. කොරියාවේ ලංකාවේ ඉන්න අපේ කට්ටිය අතරේ ප්‍රසිද්ධම එක තමයි මේ ජංකුක. ඒක හැබැයි සමහර කඩමට දෙට්ටලා තියෙනවා. කටේ තියන්න බැරි හෙජංකුක් කියන කඩක් තියෙනවා. ඒ වගේම හෙජන් කුක් කියලා නම වැරදිලා වෙන කෑම ආපු වෙලාවලුත් තියෙනවා. මේක තමයි නියමම හෙජන් කුක් එක නියම රසට තියෙන. සුපිරි. මේක ඉවරනකම් කමු. මේකට තව දානවා මෙන්න මේ කොළ ජාතිය. මේ පට්ට රසයි. ඒකත් කිම්චි මොද මන් දන්නෙත් නෑ. කිම්චි කොළ මොද මන් දන්නෙ. මාරම රසයි ඒ කොළේද. Yes. අද හෙජන් කුක් එකේ අවසානයටම ඇවිල්ලා තියෙන්නේ පෙරමිටික් කෑවක්.
අන්තිම හැඳි දෙක තුන කණ්ඩ දින මේක උණුවෙන්ම කන්න ඕනේ නිමුණොත් නම් කන්න බෑ ඇත්තම කතාව නිමුණාම කොරියන් කිසිම කෑමක් රස නැහැ ඇයි දන්නේ නිමුණට පස්සේ කොරියන් කෑම කිසිම දෙයක් රස නැහැ ඇල්ල තුර වගේ කිසිම රසක් දැනෙන්නේ නැහැ කොරියන් කෑම උණුවෙන් තන කන තරමට පත්තම රසයි හරි ඒකත් ඉවරයි අඩියටම කාලා දෙන්න මේක ඉවරයි බත් කප් එක බත් කෑවා උපිරි ඉතුරු වෙලා තියෙනවා මෙන්න මේ ටිකට සුද්ධ කරව මස් කටු ටික හරි වතුරෙක් කුද්දුම හිමීලනේ මේ වතුර එකක් දාගෙන ජස් කෑමනම් සුපිරි මං අනිවාරෙන් ලංකාවට ආපු ගමම්ම කරන්න හිතාගෙන ඉන්නවා ලංකාවේ තියෙන හෙජන් කුක් එකක් කාල බලනක ඒක කාපු ගමන් වලට කියන්නම් මෙහේකද රස නැත්තම් ලංකාවේකද රස කියලා කොහොමද නැත්තම් රස සමානද හැමදේම වලට කියන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා කුද්දුවා අපිට හම්බ වෙනවා මෙන්න මේ වගේ වෙට් ටිෂු එක වෙට් ටිෂු එකක් කොර මේක වෙට් ටවල් එක වෙට් ටවල් එක කාලි වරලා අතපය අතපය නෙමෙයි අත් දෙක අටෙන් පීඩ ගන්න මේ වගේ වෙට් ටවල් එක ඉතින් අපි කාලෙ වරයි දැන් තියෙන්නේ අමාරුම කොටස බිල් එක ගෙවන්න අපි ගිහිල්ලා එන බිල් එක ගෙවමු සමසන්දා ඉතින් අපි බඩ පැලෙන්න කෑවා එකට ගිහිල්ලා අපිට බිල් එක උනේ මානමයි මානමයි කියන්නේ සාමාන්‍ය ලංකාවේ සල්ලි වලින් රුපියල් 2500ක් විතර වගේ ලංකාවේ මිල කොහමද දන්නේ මම ඒවා කතා කරන්න මම ඒව ගැන දැනුවත් නැහැ ඔයාලම කියන්න කොහොමද කියලා වීඩියෝ එක ඔයාලට දැනුණාද නැද්ද තව මොනවා හරි කොරියාවේ කෑම ජාති තියෙනවා නම් ඔයාලා කැමති ඔයාලා කාලා බලන්න කැමති කෑම තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මොකද ඒක හොයාගන්න තැනක් තිබ්බොත් මම අනිවාර්යෙන් ඔයාලට කාලා ඔයාලගේ රස කොහොමද කියලා කියනවා ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා වෙනදා වගේම channel එක subscribe කරන්න like කරන්න comment කරන්න share කරන්න follow කරන්න අමතක කරන්න එපා එහෙනම් අදට අපි ගිහිල්ලා එන්න තවත් රස කෑමකින් හමු වෙන්න ඉතකන් ඔයාලට බුදු සරණයි පරිස්සමින් ඉන්න ජය වේවා